මට තියෙනවා හරි අමුතු පුරුද්දක්. අමාරුවේ වැටිලා ඉන්න කෙනෙකුට වචනයකින් හරි පුංචි තල්ලුවක් දෙන්න. මූඩ් ඩවුන් වෙලා ඉන්න කාගෙම හරි හිතකට පොඩි හිනාවක් දෙන්න. කෙනෙක් අලුතින් පටන් ගන්න ඕනෙම දේකට පුළුවන් විදියට සපෝට් එකක් දෙන්න. ප්‍රශ්නවල ඉද්දි වැටෙන්න නොදී තව ටිකක් ආදරෙන් බලාගන්න දෙපාරක් හිතන් නැති හරි අමුතු පුරුද්දක් මට තියෙනවා. ඉතින් මට හැම වෙලාවෙම හිතෙන්නේ මං මාව මීටත් වඩා ආදරෙන් බලා ගන්න ඕනි කියලා. මොකද පෙනුමෙන් ඇඳුම් පැළඳුම් වලින් ලස්සන වෙන්න ඕන කෙනෙක්ට පුළුවන්. ඒත් හිත් වලින් ලස්සන වෙන්න හැමෝටම බෑනේ. හැබැයි ඉතින් මේකත් හොඳට මතක තියාගන්න. කොච්චර හොඳ කරත් අන්තිමේ කරපු එකා තමයි වැරදිකාරයා වෙන්නේ.